යුරෝපීය කොපර්නික්ස් කාලගුණ විද්‍යා මධ්‍යස්ථානය ඒගොල්ලෝ කියනවා මේ වෙනකොට ලෝ පුරා සාගර මතුපිට උෂ්ණත්වය සෙල්සියස් අංශක 21.1 දක්වා ඉහළ ගිහිල්ලා තියෙනවා කියලා. මේ තමයි ඉතිහාසයේ පළවෙනි අවස්ථාව මේ වගේ රෙකෝඩඩ් ටෙම්පරේචර් එකක් රිපෝට් වෙලා තියෙන. දැන් කියන්නේ සමහරවිට තියෙන්න ඇති කවුරුත් දන්නේ නැහැ. මනින්න පුළුවන් හැකියාවක් තිබෙන්නේ නැහැ. අවුරුදු 100ක් 200ක් තිස්සේනේ අපි ඕවා ගාන පිළිවෙලකට කරගෙන ඉන්නේ. පිළිවෙලට කරගෙන ඉන්න ඔය එක මේ ගැජමැටික් එහෙම යොදාගෙන. ඉතින් සාමාන්‍යයෙන් සාරනුවා මේ විදිහට සාගර උෂ්ණත්වය මනිද්දී සාගර මතුපිට ඉඳලා මීටර් 10ක් විතර යටට තමාලු උෂ්ණත්වය මනින්නේ. එහෙමත් නැත්නම් අඩි 32ක් විතර යටට යනකම් උෂ්ණත්වය මනිනවලු සම්මත විදිහට. ඉතින් බෝයාවන් යොදා ගන්නවලු ඊට පස්සේ ගැඹුරු මුහුදු නිරීක්ෂණ නෞකා යොදා ගන්නවලු සැටලයිට් ඉමේජස් ඔය ඉන්ෆ්‍රාරෙඩ් වගේ තාක්ෂණයන් තියෙන සැටලයිට් යොදා ගන්නවලු. මොකද ඒකේ තර්මෝ තත්ත්වය මත පුළුවන් අර මේ අර උෂ්ණත්වයන් පෙන්නනවනේ. හරි මොකද්ද මොන වර්ණ ඡායාරූපද කියලා කියනවනේ. කියන්නේ ස්පෙක්ට්‍රම් එකේ එක එක වර්ණ තලයකට ආවම පෙන්නනවනේ. මේ උෂ්ණත්වය මේ හරිය කූල් එහෙම බලා ගන්න පුළුවන් නේ. අර මේ ප්‍රෙඩේටර් මූවි එකේ ඒලියන්ස්ට පේන්නේ. අන්න ඒ වගේ. ශරීරයේ උෂ්ණත්වයේ තියෙන දැන් එයාට පේනවනේ වෙනම. අන්න ඒ වගේ මේ සැටලයිට් වලටත් හැකියාව තියෙනවා මේ මුහුදේ වෙන්න පුළුවන් ගොඩබිම වෙන්න පුළුවන් මේ තාපය නිකුත් කරන තැන් හඳුනගන්න. ඉතින් ඔය විදිහට ඔය තියෙන ඔක්කොම ගැජමැටික් ටික ලෝකයේ මේ වෙනකොට තියෙන නවීනතම තාක්ෂණයන් හැමදේම යොදාගෙන මෙෂර් කරාට පස්සේ සෙල්සියස් අංශක 21.1 උෂ්ණත්වයක් වාර්තා වෙලා තියෙනවලු 2024 අවුරුද්දේ මේක 9යි ගානකට ඇවිල්ලා තිබ්බලු. 1.0නේ. කලින් 0.9 ගානක තිබ්බලු. හරිද? දැන් 1.0ක් දක්වා මේක වැඩි වෙලා තියෙනවා. ඉතින් මේක රෙකෝඩඩ් ටෙම්පරේචර් එකක්. ඒ කියන්නේ මෙච්චර කාලයක් පුරාවට අර නුවා කිව්වා වගේ අපි මේ තාක්ෂණය යොදාගෙන මනින්න පටන් ගත්තු කාලය පුරාවට අපිට මීට කලින් එහෙම උෂ්ණත්වයක් වාර්තා වෙලා නැහැ. ඉතින් මේ ආචාර්ය සමන්තා කිව්වට මෙයා මෙහෙ නෙමෙයි. එහි ඔය කොපර්නික්ස් කාලගුණ විද්‍යා ආයතනයේ එක්කෙනෙක්. එයා කියනවා මේ මෙන්න මෙහෙම. This record is another clear signal of an ocean undergoing a stress. හරිද? මොහොතට ස්ට්‍රෙස්. සාගරයටත් ස්ට්‍රෙස් වෙලාලු තියෙන්නේ. හිතා ගන්න පුළුවන්. එතකොට හිතා ගන්න පුළුවන් මේක මොන වගේ තත්වයකටද මේ කැරකෙමින් තියෙන්නේ කියලා. ඉතින් මේවා ගැන අපි බය කරන්න නෙමෙයි. මීට කලින් අපි ඔය ගැන කතා කරා අපේ ඇල්ගෝ ටවුන් එකේ නවා. ඒ කියන්නේ අපි මැයි මාසේ විතර මේ වගේ තත්වයක් එන්න තියෙනවා. මේ වෙනකොට ලෝකේ කාලගුණ විද්‍යා සංවිධාන තමන්ගේ තියෙන පරිගණක පද්ධති වලට ඩේටා දාලා ඒවා ප්‍රොසෙස් කරලා හොයාගෙන තියෙනවා 90කට ආසන්න සම්භාවිතාවක් තියෙනවා මේ වගේ දරුණු තත්ත්වයේ එල්නීනෝ තත්ත්වයක් ඇති වෙන්න හැකියාව තියෙන කියලා. ජෙරමි ක්‍රිස්ට් කියන ආචාර්යතුමත් කියනවා. එයාත් මෙන්න මෙහෙම කියන්නේ ඉංග්‍රීසියෙන් කියලා තිබ්බේ සිංහලෙන් නෙමෙයි. එයා සිංහලෙන් බෑනේ ඉතින් අපි අමාරුවෙන් අනිත් පැත්ත හරව ගන්න ඕනේ. හරිද? එයා කියනවා මෙන්න මෙහෙම. The fact that we are already breaking records. record break කරන උණුසුමක් වාර්තා වෙනවා සාගර මතු පිටින්. is an early indicator of how early indicator එකක්. කල්තියා අපිට යම් යම් මේ පුරෝකතන අනතුරු වැගවීම් කරමින් ඉන්නවා. මොනා ගැනද? how strong El Nino becoming. ඒ කියන්නේ තාමත් ඇවිල්ලා නැහැ. එමින් පවතිනවා. ඔය එන්න කසකාරය අර ඉස්සරහා යන පොලිස් කාර් එක තමයි ඔය ඇවිල්ලා තියෙන්නේ. පෙරහැරේ ඈ. ඔය කස සද්ද තමයි අපිට නිකන් ඇහෙන්නේ. කසත් නෙමෙයි අර මේ වැලි දාගෙන ට්‍රැක්ටර් එකේ. ඉතින් මේක අපිට ලොකු පණිවිඩයක්. මේ වගේ දේවල් ගැන අවබෝධයෙන් අවධානයෙන් ඉන්න ඕන. ඉතින් ඇල්ගෝ ටවුන් එකේ අපි කල්තියාම් මේ ගැන ඔයාට කිව්වා. එහෙම කිව්වේ ගැන අපි සතුටු වෙන්නේ ඔන්න අපි කියපු එක ඇවිල්ලා එහෙම නෙමෙයි. අපි කියන්නේ අපි මේ තහවුරු කරමු. එහෙමයි ඉතින් අපිට කරන්න පුළුවන් කෙන්ගෙඩියක් නෑ ඉතින්. කියන්න තමයි පුළුවන්. ඕකෙන් සුභව ධර්මයට තමයි මොන හරි කරනවා නම් කරන්න තියෙන්නේ. ඒක මම දැක්කා මේ අපේ රටේනේ හොඳම ටූනා ලෝකේ හොඳම ටූනා මොනවද කෙලවල්ලා නේද මේ ඉන්නේ. ලෝක ටූනා සමුළුවත් ලංකාවේ තිබ්බා. රසම ටූනා මාළු ඉන්නෙත් ඒක ටූනා විතරක් නෙමෙයි. සාගරේ ඉන්න මාළු විශාල වශයෙන් ලංකාවේ සාගර කලාපේ අතහැරලා ගිහිල්ලා කියලා ලොකු සැකයක් දීවරින්ට ඇති වෙලා තියෙනවා. ඉතින් ඔවුන් මං හිතන්නේ නාරා ආයතනයට මේ පිළිබඳව දැනුම් දීලා මේ අපේ රටේ තියෙන ජලජ සමුද්‍ර මේ පර්යේෂණ ආයතනය නාරායකින් ස්පෙෂල් මේ රිසර්ච් එකක් කරන්න පටන් ගන්න තියෙනවා. මේ සාගර උණුසුම ඉහළ ගිය හින්දාද ඒ මාළු වෙනදට ගැවසිච්ච තැන් වලින් ලංකාවේ
මාළු ඉවත් වෙලා තියෙන කියලා. ඒක වෙන්න පුළුවන්. මොකද අර මේ එල් නීනෝ ගැන ඉස්සෙල්ලාම වාර්තා වෙන්නෙනවා මේ අපි කියන්නේ පේරු රාජ්‍යය කියලා දීවරීන්ට තමයි ඒක ඉස්සෙල්ලාම අනාවරණය වුනේ. දීවරයෝනේ නම දාලා තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ටත් ওই මාළු අස්වැන්න ටික ටික අඩු වෙද්දි තමයි තේරලා තිබ්බේ. මම මේ දවස් මේ පව දැන් සතියකට දෙකක් විතර ඇති. මේ අර ගාල්ලේ දෙවටේ මේ මාදලක් කදින්ට පොඩි සපෝට් එකක් දුන්නා. මම හරි කැමති වැඩක් ඕක දැක්කොත් කොහේ හරි ටක් ගාලා වැහලා ගිහලා මේ ඇත්තටම මට හරි දුක හිතුණා. මම හිතන්නේ කිලෝ ලොකු මාදලක් මම හිතන්නේ ඒ දෙවට තියෙන මුළු මුහුදු බොක්කම ආවරණය වෙන්න පරිදි මම හිතන්නේ කිලෝමීටරයකටත් වැඩි ලොකු මාදලක් දාලා ඒ දීවරෝ සෑහෙන්න වේසක් ගත්තා. ඉතින් මේ මම හිතන්නේ මාළු කිලෝ 5ක් 6ක්වත් හවුන්නේ නැහැ. ඉතින් හිතන්න ලොකු වේසක් දරලා මාදලක් ඇදලා මේ ගෙදර ගෙනියන්නවත් මාළු කූරි ටිකක් නැති වෙනවා කියලා කියන. ඒතකොට එතෙන්දිත් කිව්වා දැන් මේ හරිය මාළු නැහැ මේ කියලා. ඉතින් එහෙම තමයි ස්වභාව ධර්ම එහෙම තමයි. ඉතින් අපි ඒවා කොහොම හරි මැනේජ් කරගෙන කළමනාකරණය කරගෙන රට ඉස්සරහට ගෙනියන්න බලමු. ඉතින් අපි දන්නවා එක පැත්තක යුද්ධ තියෙනවා. ඊට පස්සේ අර සමුද්‍ර සංධිය අවහිර වෙලා අපිට අනිත් පැත්තෙන් තෙල් එන්නේ නැහැ. ඒ වගේම තමයි එල් නීනෝ තත්ත්වයන් බලපාලා තියෙනවා. දැන් අපිට මේ වෙලාවේ සාර වැස්සර ලංකාවේ තවත් ප්‍රදේශවලට දැඩි නියගයක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම එකතු වුණාට පස්සේ ඔක්කොම එක ප්‍රශ්නයක් වෙනවා. අපි ඒකයි හැම වෙලේම කියන්නේ. භූදේශ පාලනය වෙන්න පුළුවන්. අනිත් පැත්තෙන් මේ සෝබාදහම අපිට අරගෙන එන දේවල් වෙන්න පුළුවන්. මේව ගැන අවධානයෙන් ඉන්න ඕන. ඉතින් අවධානයෙන් ඉන්න නම් ඔය අහන්න ඕනේ වෙන මොනවත් නෙමෙයි ඇල්ගෝ ටවුන් තමයි. මොකද අපි තමයි මේව ඇවිල්ලා වඩ කලින්ම කියන්නේ. මේ සෝබාදහම අපිට මං හිතන්නේ මේ කෙලින් කියන්නේ නැතුව හිමින් සැරේ නොදැනෙන්න මොන හරි දේවල් ටිකක් කියමින් ඉන්නවා. ඒ කියන්නේ මොනවාද කියලා අපිට වහාම පැහැදිලි කරගන්නත් සිද්ධ වෙනවා.